මිනිස්සුන්ගේ ජීවිත කතා ඇතුලේ ඔයා හිතනවට වඩා දේවල් තියෙනවා. හොඳට මතක තියාගන්න. මනුස්සෙක්ගේ ජීවිතයක් නම් මේ තියෙන්නේ, හරිද? ඔයා දකින කොටස මෙන්න මෙච්චර ප්‍රමාණයක් වෙන්න පුළුවන්. හොඳට මතක තියාගන්න. ඔයා ඒ දකින කොටසට වඩා ඔයා ඒ මනුස්සයාගේ ජීවිතේ නොදකින ප්‍රමාණය වැඩි. හරිද? ඔයාට නොපෙනෙන කොටස වැඩි. ඒ නිසා කවදාකවත් ඔයා මතු පිටින් බලලා මනුස්සයෙක්ගේ ජීවිතයක් විනිශ්චය කරන්න යන්න එපා. රෑ දවල් මහන්සි වී කන්න දේ රැස් කරයි කුඹියෝ. මිනිස්සුන්ගේ ජීවිත කතා ඇතුලේ ඔයා හිතනවට වඩා දේවල් තියෙනවා. හොඳට මතක තියාගන්න. මනුස්සයෙක්ගේ ජීවිතයක් නම් මේ තියෙන්නේ, හරිද? ඔයා දකින කොටස මෙන්න මෙච්චර ප්‍රමාණයක් වෙන්න පුළුවන්. හොඳට මතක තියාගන්න. ඔයා ඒ දකින කොටසට වඩා ඔයා ඒ මනුස්සයාගේ ජීවිතේ නොදකින ප්‍රමාණය වැඩි. හරිද? ඔයාට නොපෙනෙන කොටස වැඩි. ඒ නිසා කවදාකවත් ඔයා මතු පිටින් බලලා මනුස්සයෙක්ගේ ජීවිතයක් විනිශ්චය කරන්න යන්න එපා. රෑ දවල් මහන්සි වී කන්න දේ.